උසස් පෙළ ව්‍යාපාර අධ්‍යයනය හදාරන ඔයාට ඉහළ ප්‍රතිඵලයක් කරා යන්න හොඳ අත්වලක් විදිහට පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව ප්‍රශ්න පත්‍ර සහ පිළිතුරු 12 ශ්‍රේණි ව්‍යාපාර අධ්‍යයනය එක කියන මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය හඳුන්වලා දෙන්න පුළුවන්. 2019 වර්ෂයේ මධ්‍යම වයඹ දකුණු පළාත්වල පළමු වාරයත්, මධ්‍යම වයඹ සබරගමු දකුණු පළාත්වල තුන්වන වාරයත් වගේම 2020 වර්ෂයේ වයඹ දකුණු පළාත්වල දෙවන වාරයත් මධ්‍යම පළාතේ තුන්වන වාරයටත් අදාළ පළාත් ප්‍රශ්න පත්‍ර මේ ප්‍රශ්න පත්‍ර කට්ටලයේ අන්තර්ගතයි. නොලෙජ් බැංක් ආයතනය මගින් ප්‍රකාශයට පත් කරලා තියෙන මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය තුළ අන්තර්ගත සියලුම ප්‍රශ්න පත්‍ර සඳහා පිළිතුරුත් මේ ප්‍රශ්න පත්‍ර කට්ටලයටම අන්තර්ගත වෙලා තියෙනවා. ඒ ලෙවල් වලට බිස්නස් ස්ටඩීස් කරන ඔයාට පරිශීලනය කරන්න පුළුවන් ඉහළ ගුණාත්මක භාවයකින් යුතු ප්‍රශ්න පත්‍ර කට්ටලයක් විදිහට මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය හඳුන්වලා දෙන්න පුළුවන්..